දෙරැණට පුතු ආවේ පෙර මහ පින් කළ බැවිනේ. බාලුලි ලොලි බිලිඳු පුතේ බාසුරුවන් බුහුඩි පුතේ. බාලොලි ලොලි බිලිඳු පුතේ බාසුරුවන් බුහුඩි පුතේ පායන හිරු සදිසි පුතේ. පායන හිරු සදිසි පුතේ රට බාරයි නුඹට පුතේ. මහා පැරකුම් නුඹයි පුතේ දුටු ගැමුණුත් නුඹයි පුතේ මගේ සිහිනය නුඹයි. ශිෂ්‍ය නායක ප්‍රතිඥාව සිදු කරනවා. ශිෂ්‍ය නායක ප්‍රතිඥාව කියවීම නන්දනී ගුරු මහත්මිය විසින් සිදු කරනවා ඇති. රට බාරයි නුඹට පුතේ. සිරිලක බබලන ලෙසිනේ මහා විස්කම් කළ පොරනේ නුඹේ මුතුන්ගේ පණ නල තොටිල්ල පදවයි පුතුනේ. රට බාරයි නුඹට පුතේ. පෙම්බර මා පුත නුවනේ නුඹ සිටි සුරලොව කොතැනේ. පෙම්බර මා පුත නුවනේ. සියනෑ ගම්පහ දිස්ත්‍රික්කයේ මහර 1 කලාපයේ සූරියපාලුව ග්‍රාමයේ ශ්‍රී ප්‍රබුද්ධ දහම් පාසලේ ධර්මඥානය ලබන අපි 2025 වර්ෂය සඳහා ශිෂ්‍ය නායක නායිකාවන් ලෙස තේරී පත් වී ඇත. එම තනතුර ඉතා ගෞරවයෙන් යුතුව භාර ගන්නා අපි ධර්ම විද්‍යාලයේ කීර්ති නාමයට හානියක් නොවන පරිදි උපරිමයෙන් කටයුතු කිරීමට එකඟ වෙමු. කවද? දිවංගත ප්‍රධානාචාර්ය කේ රණසිංහ ගුරු පියාණන්ගේ අඩිපාරේ යමින් දහම් පාසල මෙහෙයවන ගරු ප්‍රධානාචාර්යතුමියගේ දයාබර ඇදුරු මඩුල්ලේ මඟ පෙන්වීම මත ඔවුනට කීකරුව අවනතව අවංකව සෙනෙහබරව කටයුතු කරන බවටත් සහෝදර ශිෂ්‍ය ප්‍රජාවගේ ආරක්ෂාව හා යහපත් අනාගතයක් ඔවුන්ට උදා කර දීමට ඔවුන් හා සහයෝගයෙන් ක්‍රියා කරන බවටත් ධර්ම විද්‍යාලයේ දියුණුව වෙනුවෙන් උපරිම කැපවීමෙන් කටයුතු කරන බවටත් ඇදුරු දෙමාපිය සහෝදර. සහෝදරියන් ඉදිරියේ ගෞරව බහුමානයෙන් යුතුව මෙසේ ප්‍රතිඥා දෙමු. ඔබ සැමට තෙරුවන් සරණයි. අත් දෙක පාත් දාන්න. මා නම් කියවන ශිෂ්‍ය නායකයන් පමණක් වේදිකාවේ සිට අනිත් අය වේදිකාවෙන් බහින්න. උත්පල රුචික, M.A. Satsarani, D.M. Satsarani, Purna Ravihara, Vihanga Hansika, Tharani Akarsha, Sandaru Sesitha, Imashi Udara Arutthigu, Malsha Devmani, Naveena Sanjali. ඒ නම් කියවූ දරුවන් පමණක් වේදිකාවේ සිට අනිත් දරුවන් පරිස්සමට වේදිකාවෙන් බසින්ට. ඒ නම් කියවූ දරුවන්ගේ දෙමව්පියන් වේදිකාවට පැමිණෙන්න. සක්වල එතෙරට ඇසිලා අනන්ත ඈතට දැනිනා මුළු මිහිතලයම කම්පා කරවන එකම හඬයි අම්මා. මෙතේ බුදුන් දැක නිවන් දකීවා ගෙදර බුදුන් අම්මා. කල්ප කාල දිගු ගමන් තලාවේ ගිමන් නිවාලන දිය කඳුලයි ඔබ. කල පිට හිඳුවා එගොඩට පීනා සමුදුර තරණය කරලා මවකගේ මුවගින් විවරණ ලැබුවා බුදු හිමි බුදු බව පතලා. සක්වල එතෙරට ඇසිලා අනන්ත ඈතට දැනිනා මුළු මිහිතලයම කම්පා කරවන එකම හඬයි අම්මා. අද දින වැඩසටහන සාර්ථක කරගන්න. උදේ පිරිත් දේශනය, ඊට පස්සේ අපේ ශිෂ්‍ය නායක ඔටුනු මේ ශිෂ්‍ය නායක බැජ් පැළඳීම, ඊළඟට මේ අපේ සංග්‍රහය පැවැත්වීම, මේ සියලු කටයුතු සංවිධානය වුණේ අපේ ශිෂ්‍ය නායක සංසදයේ ආදරණීය දරුවන්ගේ දෙමාපියන්ගේ අතින්. අද දින සියලුම වැඩසටහන් සංවිධානය වුණේ ඒගොල්ලන්ගේ අතින්. ඉතින් මේ වැඩසටහන ස්තුතියි මේ අවස්ථාව ලබා දුන්නාට සියලු දෙනාටම අවසරයි. ප්‍රබුද්ධය කියන්නේ සුවිශේෂී ස්ථානයක්. ප්‍රබුද්ධයේ ශිෂ්‍ය නායක සංසදය කියන්නේ ඊටත් වඩා සුවිශේෂී කොට්ඨාසයක්. ඉතින් එකී වූ පිරිස අතරට එක්වුණු ඔබ සියලු දෙනාට ප්‍රධාන වශයෙන් මගේ සුභාශිංසන එක් කර සිටිනවා. ඉතින් එමෙන්ම හිටපු ශිෂ්‍ය නායක සංසදය කරපු මේ මෙහෙවරට ඔවුන් මෙතන නොසිටියත් මං මගේ ස්තුතිය පුද කර සිටිනවා. ඉතින් ගුරුවරුන්ට අවශ්‍ය උපකාර කරමින් අපේ සහෘද ශිෂ්‍යයන්ගේ විනය රැක ගනිමින් ඔවුන්ට අවශ්‍ය උපකාර කර දෙමින් එමෙන්ම දහම් පාසලේ සියලු ආකාරයේ පරිපාලන කටයුතු සිදු කරමින් ඉදිරිපත කටයුතු සියල්ල සාර්ථකව කර ගැනීමට මට එමෙන්ම අපේ ශිෂ්‍ය නායක සංසදයට ඔබ සියලු දෙනාගේ උපකාරය ලැබේ කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් උපප්‍රධාන ආචාර්යතුමිය ලබා දුන් මේ අභියෝගයත් බාර ගනිමින් අපි ඉදිරි වැඩ කටයුතු සාර්ථකව කර ගැනීමට බලාපොරොත්තු වෙනවා. ප්‍රධාන ශිෂ්‍ය නායකයා වශයෙන් මාගේ සහෘද ශිෂ්‍ය නායක කැල සමගින් මම දහම් පාසල නවමු මුහුණුවරක් කරා රැගෙන යාමට. ශ්‍රී ලංකා නමෝ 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 මාතා සුන්දර ශ්‍රී පරණි සුරැඳි අති සෝතන ලංකා. බාලොලි ලොලි බිලිඳු පුතේ බාසුරුවන් බුහුඩි පුතේ. බාලොලි ලොලි බිලිඳු පුතේ බාසුරුවන් බුහුඩි පුතේ පායන හිරු සදිසි පුතේ. පායන හිරු සදිසි පුතේ රට බාරයි නුඹට පුතේ..